එදා තමයි මම වසන්ත කියන එක්කෙනාව මං ඇස් දෙකට දැක්කේ. ෆයරින් ඇහෙනකොට මේවා වෙනකොට මට නයන කිව්වා සුදු අම්මේ පාත් වෙන්න වෙඩි තියෙනවා කියලා. මගේ ඉන්සිඩන්ට් එකෙන් පස්සේ සෝෂල් මීඩියා පළවෙනි ඉන්ටර්විව් එක මේක. ජීවිතේ ගොඩක් දේවල් මාරු වුණා එක දවසකින්. ඒක තමයි වුණේ කේ සුජීවට. ඔයා කියන්න ධනුට කියන්න කිව්වා හැම විස්තරෙම කිව්වා. Yes. ඒ දවස ඔයා එතෙන්ට ඔයාගේ දුවලා දෙන්නෙක් එක්කත් ගිහිලා තිබ්බොත් කතාවම වෙනස් නේ. වෙනස්, කතාවම වෙනස්. ඔයා කියන්න මේ බලාගෙන ඉන්න කට්ටිය ගොඩක් කට්ටිය දන්නේ නැතුව කමෙන්ට්ස් දානවා. ඒක තමයි ජීවිතය කියන්නේ. ඒ කට්ටියට ඔයා කියන්න දෙයක් තිබ්බොත් මොකද්ද ඔයා කියන්නේ? දන්නේ නැතුව කිසි දෙයක් කතා කරන්න එපා. උදාහරණයකට ගත්තොත් දැන් ඔයා මේ ෆෝන් එක ගත්තා. එතකොට මං මේක ඔයා ෆෝන් එක සල්ලි දීලා අරගෙන දැන් මේ ලෝකෙම අලුත්ම ෆෝන් එක මේක. එතකොට මං ඔයාගෙන් ඇවිල්ලා අහනවද මේ ෆෝන් එක කොහෙන්ද ගත්තේ, කොහොමද මේ ෆෝන් එක හොඳයිද කියලා ඔයාගෙන් අහනවද, නැත්නම් වෙන අතන මේ මල්ලිගෙන් අහනවද? ඒ මල්ලිගෙන් ඇහුවට ඒ මල්ලි දන්නවද ඒ ෆෝන් එක ගැන? ඒ මල්ලි කියයි ආ ඔව් දනු ගත්තා තමයි ෆෝන් එක, ෆෝන් එක හොඳ ඇති කියලානේ කියන්නේ. බට් ඔයානේ දන්නේ ඔයාගේ මොනවාද වුනේ කියලා. ඉතින් ඒ වගේ දෙයක් තමයි මෙතනත්. ඒ කියන්නේ මීඩියාස් වල වුණත් එයාලා ඇවිල්ලා අංජලිලගෙන් නෙමෙයි ප්‍රශ්න ඇහුවේ, වටේ ඉන්න මිනිස්සුන්ගෙන් අහලා ඉවර වෙලා ඒවා තමයි නිවුස් වල ගැහුවේ. ඒක ඉතින් වෙන කතාවක්, ඒවා සියලු දේවල් වෙලා ඉවරයි. මට අදටත් කමෙන්ට් කරන කට්ටිය ඒගොල්ලෝ දන්නේ නෑ. දන්නේ නැතුව තමයි කමෙන්ට් කරන්නේ. දැනගෙන කමෙන්ට් දැන දැන දැන් කියන්නේ වෙඩි තිබ්බා මම තමයි තිබ්බේ, මම තමයි තියන්න කිව්වේ කියපු මනුස්සයව අල්ලගෙන ඇවිල්ලා එයාම කටෙන් කියනවා මම තමයි මේක ප්ලෑන් කරේ කියලා. ඒත් කට්ටිය කියනවා උඹ තමයි වෙඩි තිබ්බේ කියලා. ඉතින් ඒක තමයි ලංකාව. මම මේක අහන්නම්. ගොඩක් කට්ටිය කමෙන්ට් කරපු එකක්. ඔයා වසන්තව දැනගෙනද හිටියේ? මං වසන්ත කියන්නේ කවුද කියලා දන්නේ නෑ, ඇස් දෙකටවත් දැකලා නෑ. එදා තමයි මම වසන්ත කියන එක්කෙනාව මං ඇස් දෙකට දැක්කේ. And එයා මාව දැක්ක හැටි එයා මට කිව්වේ අනේ නංගි ඔයා ගොඩක් පුංචි නේ කියලා. මොකද මං දැන් වසන්ත අයියාත් හිතන්නේ නැති මං ලොකු සයිස් උස මහත කෙනෙක් ඔයා වගේ කියලා හිතන් හිටියත් දන්නේ නෑ. මං ඉස්සෙල්ලාම මම වසන්ත අයියා දැන් අපි ඇතුළට එනකොට ඔල්රෙඩි වසන්ත අයියාලා ඇවිල්ලා. ඒගොල්ලෝ ඉඳගෙන ඉන්නවා. එතකොට මම දැන් මම දැකලත් මම එකපාර I didn't recognize it. නයන කිව්වා ඒ වසන්ත කියලා. Then I smiled at him and when he smiled මාත් එක්ක හිනා වෙලා කිව්වා අනේ නංගි ඔයා ගොඩක් පුංචිනේ ටීවී වල ඔයා ලොකුවට පේනවා කියලා. මං ඔව් අයියේ හැමෝම කියනවා කියලා තමයි ගිහිල්ලා මං එතන වාඩි වුණේ. එච්චරයි මං එයාට කතා කරේ. මං වසන්තව දන්නෙත් නෑ, වසන්තගේ වයිෆ්ව දන්නෙත් නෑ. මම එතන එයාලා.